මේ ලෙසන් එක මේ so that කියන එක so that ඒ කියන්නේ කොච්චරද කියනවා කොච්චරද කිව්වොත් කියන ලෙසන් එක අපි අර අමු ලයින් එකක් ගන්නවද කොච්චරද කිව්වොත් කියන කොච්චරද එයා කොච්චර කාරුණිකද කිව්වොත් ඒකකුත් අදලා දුන්නා අන්න ඒ වගේ නේද ඌ කොච්චර නපුරුද කිව්වොත් අන්න ඒ වගේ ඒගොල්ලෝ කොච්චර පෝසත්ද කිව්වොත් ඒගොල්ලෝ කොච්චර ධනවත්ද කිව්වොත් ඒගොල්ලන්ට පුළුවන් දිවයිනක් අයිලන්ඩ් එකක් වුණත් මුදලට ගන්න ඒගොල්ලෝ කොච්චර ධනවත්ද කිව්වොත් ඒගොල්ලෝ කොච්චර නපුරුද කිව්වොත් අන්න ඒ වගේ කොච්චරද කිව්වොත් ඒකට භාවිතා කරන ලස්සන මේවා වචන දෙකක් so that කියන so blah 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 that අන්න ඒ තමයි so that කොච්චරද කියනවා දැන් කොච්චරද කිව්වේ කොච්චරද කිව්වොත් කොච්චරද කිව්වොත් කියන එක එනවා එතකොට මෙන්න මෙහෙම හැදෙන්නේ එතකොට වර්ඩ් ක්ලාස් එකක් අල්ල ගන්න ඕනේ මේකේ මොකද්ද මෙතෙන්ද ඇප්ලයි කරන්න කියලා දැන් මෙතනින් ගන්න ඕන so kind that කොච්චර කාරුණිකද කිව්වොත් so kind that කොච්චර කාරුණිකද කිව්වොත් එතකොට මෙතන එන්නේ තමයි මොකද්ද වර්ඩ් ක්ලාස් එක ඇඩ්ජෙක්ටිව් එකක් තමයි භාවිතා ඇඩ්ජෙක්ටිව් එකක් තමයි භාවිතා adjective එකක් තමයි එතකොට භාවිතා කරන්නේ so kind කොච්චර කාරුණිකද කිව්වොත් ඉතලා මේක හදාගනින් ඊට පස්සේ expand කරන්න පුළුවන් වාක්‍ය දික් කරන්න පුළුවන් මේක so kind that so poor that so poor that කියලා කොච්චර දුප්පත්ද කිව්වොත් කොච්චර දුප්පත්ද කිව්වොත් so poor that so rich that කොච්චර ධනවත්ද කිව්වොත් so rich that කොච්චර ධනවත්ද කිව්වොත් කොච්චර so rude that කොච්චර නපුරුද කිව්වොත් කොච්චර නපුරුද so tall that කොච්චර උසද කිව්වොත් so short that කොච්චර මිටිද කිව්වොත් අන්න ඒ වගේ හදන්න so beautiful that කොච්චර ලස්සනද කිව්වොත් so smart that කොච්චර හදවතම්ද කිව්වොත් එතලා ඒ ටික හදාගෙන ඉන්න ඕනේ මුල අයින් එක ඒක ගහගෙන ඉන්න ඕනේ ඒකට ඒක උරු වෙනවා එහෙමනේ වෙන්නේ එතලා ඒක ඔළුවට දාගෙන ඉන්න ඕනේ අපේ මයින්ඩ් එකට so kind that so poor that so rich that so rude that so tall that so short that so beautiful that so smart that like that ඒ වගේ හදාගෙන ඉන්න. එතකොට ඒකේ සිංහල අමු ලයින් එක ඔළුවේ තියාගන්න ඕනේ. කොච්චර කාරුණිකද කිව්වොත් කොච්චර කරුණාවන්තද කිව්වොත් කියලා. ඊට පස්සේ ඒක හදාගන්න පුළුවන්. so poor that කොච්චර දුප්පත්ද කියනවා නම් කොච්චර දුප්පත්ද කිව්වොත් කියනවා නම් so rich that කොච්චර ධනවත් කියනවා නම් කොච්චර ධනවත් කිව්වොත් ඉතුරු ගෑල්ල so tall that කොච්චර උසයිද කියනවා නම් කොච්චර උසද කිව්වොත් like that so beautiful that කොච්චර ලස්සනයිද කියනවා නම් blah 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 ඊපස්සේ හදා ගන්න පුළුවන් ඉතලා මේක මයින්ඩ් එකට දාගෙන ඉන්න ඕනේ අනිවාර්යයෙන් ඒකවල තමයි අනිත් ටික ක්‍රියේට් කරලා ගන්න පුළුවන් හරි බලමු අපි එක්සැම්පල් ටිකක් අරගෙන කොහොමද මේක බිල්ඩ් අප් කරගන්නේ කියලා මේම සිංහලෙන් එකක් තියනවා කියන්නේ එයා කොච්චර කාරුණද කියනවා නේද එයා කොච්චර කරුණාවන්තද කියනවා එයා කියන්නේ ඇය කියලා කියන්නේ she is
is එක භාවිතා කරන B verb එක is. ඔයගොල්ලෝ දන්නවා දැන් අපි present එකනේ කතා කරන්නේ. එයා කොච්චර කාර්මිකද කිව්වොත්. She is so so kind that එන්න අපි අර හදාගත්තා ඒක. So kind that. She is so kind that. එයා කොච්චර කාර්මිකද කිව්වොත්. She is so kind that. නේම හදා ගන්න ඕන. තව කැලලක් තියෙනවා. ඒකකුත් හදලා දුන්නා. ඒ වගේ එකක් ඇප්ලයි කරන්න පුළුවන්. She is so kind that. She is so kind that. කාර්මිකද කොච්චර කාර්මිකද කියනවා නම් she prepared cup of tea. tea එකක් හදලා දුන්නා. she prepared even cup of tea. tea එකක් හදලා tea එකක් පවා හදලා දුන්නා. she prepared even a cup of tea. තේ එකක් හදලා දුන්නා. තේ එකක් හදලා දුන්නා. right. තව lunch එක. prepare lunch even. She is so kind that she prepared the lunch even. lunch එකක් පවා හදලා දුන්නා. දවල් කෑමක් හදලා දුන්නා. ඒ වගේ. right. they මේත් එක භාවිතා කරනවා present එකේ be verb එකක් කියලා. they are plural form එක. they are so rich that එළියවි tall අපි කතා කරන්නේ කලින් නේ කිව්වා so rich that කොච්චර පොස ඒගොල්ලෝ කොච්චරද පොසස් කියනවද කවුද දන්නේ නැන්නේ ඉතින් නැහැ කවුද කියලා අපේ රටේ කරගත්තා they are so rich that ඒගොල්ලෝ කොච්චර ධනවත්ද කියනවනම් කොච්චර ධනවත්ද කියනවනම් they can ඒගොල්ලන්ට පුළුවන් buy මිලදී ගන්න an island they are so rich that they can buy an island එකක් මිලදී ගන්න උනත් පුළුවන් they can buy even an island එකක් උනත් මිලදී ගන්න පුළුවන් නේ they are so rich that they can buy even an island එකක් උනත් දීවයිනක් උනත් ගන්න පුළුවන් මොකක් වගේද මෝල්ටා වගේ මෝල්ටා මේ දවස්වල යනවානේ මෝල්ටා දීවයිනක් නේ උගන්ඩාව අප්‍රිකන් කන්ට්‍රි එකනේ මෝල්ටාව තමයි ගැලපෙන්නේ නේද they can buy an island even island එකක් දීවයිනක් උනත් ඒගොල්ලන්ට මිලදී ගන්න තරම් දුප්පත් next poor එකෙන් දාන්න මේ ටික poor තමයි poor situation is there in Sri Lanka නේ ලංකාවේ තියෙන්නේ poor situation එක නේද prevail situation is very very bad then we can say like our country is එකක් නේ එතකොට be verb is නේ එකක් is so poor that කොච්චර දුප්පත්ද කිව්වොත් නේ කොච්චර දුප්පත් our country is so poor that it has no money ඒකට රටට සල්ලි නැහැ it has no money it has no money even to buy medicine බේත් ගන්නවත් සල්ලි නැහැ our country my country is so poor that it has no money even
සල්ලි නෑ to buy medicine. බේත් ගන්නවා සල්ලි නෑ. ඒ තරම් දුප්පත් වෙලා තියෙන්නේ. හේතුව තමයි කියන්නේ කවුද? අපේ හෙල්ත් මිනිස්ටර් කියන්නේ අරගලේ හින්දා නෑ හෙල්ත් මිනිස්ටර් නේ වෙන කවුරුත් නෙමෙයි. අරගලේ හින්දා තමයි මේ සියල්ල සිද්ධ වුණේ කියලා. right. next toll saman is saman එකක් ඉඳලා is saman is so told that කොච්චරද උස කියනවා කොච්චරක් උසයිද කියනවනම් saman he can touch උඩ පුළුවන් අල්ලන්න the roof වහලේ අල්ලන්න පුළුවන් කොච්චර උසයි someone is so tall that someone කොච්චර උස කියනවනම් he can touch the roof කොට අල්ලන්න පුළුවන් මේ වහලේ අල්ලන්න පුළුවන් ඒ වගේම ඔයාලට දැන් නිර්මාණය කරගන්න පුළුවන් you can create sentences by using so blah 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 that so එකයි that එකයි අතරට adjective එකක් use කරන්න he is so smart that ඒක කොච්චර ලස්සනද කියනවා he has many girlfriends girlfriends ලා ගොඩාක් කියනවා ඒ වගේනේ තව she is so short that කොච්චරද මිටි කියනවා නම් she couldn't get married yet තාම මැරි කරන්නවත් බැරි වුණා අර ඒ තරම් මිටි හින්දා අන්න ඒ වගේ හදා ගන්න පුළුවන් adjective එකක් use කරන්න so එකයි that එකයි between so and that you can use adjective ඊට පස්සේ උගලන්න පුළුවන් නිර්මාණය කරගන්න වාක්‍යයක් ලස්සන මේ වාක්‍ය කාණ්ඩයක් සිංහල අමුවට භාවිත කරලා ලස්සන වාක්‍ය ගන්න කොච්චරද කිව්වොත් කියන ලස්සන වාක්‍ය කාණ්ඩ භාවිත කරන්න පුළුවන් ප්‍රැක්ටිස් කරන්න තමයි ඕනේ දිගින් දිගට ප්‍රැක්ටිස් කරන්න ඉස්ම යන්න ප්‍රැක්ටිස් කරොත් මේක ගොඩ දා ගන්න පුළුවන් bye for now